සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ මගේ ඇකඩමික් YouTube channel එකත් එක්ක. ඉතින් මේ ඇකඩමික් YouTube channel එකේ ගැන පළවෙනි HTML එපිසෝඩ් එක තමයි අද පටන් ගන්න යන්නේ. ඉතින් HTML ගැන මං හිතන්නේ මේ වීඩියෝ එක බලන කට්ටිය දන්නම ඇති. සමහරට මේ HTML ගැන මොකුත්ම දන්නේ නැති කට්ටියත් ඇති. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් HTML වලින් අපිට කරන්න පුළුවන් දේවල් කිව්වොත් අපිට HTML වලින් වෙබ්සයිට් හදන්න පුළුවන්, app development කරන්න පුළුවන්, Java script run කරන්න පුළුවන්. ඉතින් මේ HTML කියන්නේ programming language එකක්. ඉතින් මේ HTML වගේ programming language ගොඩක් තියෙනවා. ඉතින් එකක් තමයි HTML කියන්නේ. HTML වලින් ප්‍රධාන වශයෙන්ම කරන්නේ වෙබ්සයිට් එකක් හදන එක. ඉතින් ඕගොල්ලන් දන්න ඕනෑම වෙබ්සයිට් එකක් පිටිපස්සේ තියෙනවා ලොකු කෝඩ් ගොඩක්. ඉතින් මම එකක් ඕගොල්ලන්ට පෙන්නන්නම්. අපි උදාහරණයක් විදියට යමු SLT Mobitel වෙබ්සයිට් එකට. මම ඒකේ තියෙන කෝඩ් ඔක්කොම ටික ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේ විදිහට ලොකු කෝඩ් ගොඩක් ගහලා තමයි මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් ලස්සනට ක්‍රියේට් කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ වෙබ්සයිට් එකේ මෙන්න මේ මුල් ඉන්ටර්ෆේස් එක මේ පොඩ්ඩක් ක්‍රියේට් කරන්න කොච්චර ගහල්ද කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්න. ඔයගොල්ලන්ට ඕනම වෙබ්සයිට් එකක HTML කෝඩ් ටික බලා ගන්න පුළුවන්. වෙබ්සයිට් එකට ගිහලා එතන right click press කරලා save as දීලා ඊට පස්සේ ඔයාලට save කරන තැන පෙන්නනවා. එතනින් ඔයාලා මෙන්න මෙතන HTML only කියන එක select කරලා ඔයාලා මේක save කරගන්න ඕන. ඔයාලා save කරන්න අවශ්‍ය තැනකට. ඉතින් මම මේක desktop එකට මේ විදිහට save කරගන්නවා. ඉතින් මගේ මෙතනින් ඩවුන්ලෝඩ් වෙන ඕගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මම මේ විදිහට ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මම මෙතනින් දැන් මිනිමයිස් කරගන්නවා මේක. මේ සයිට් එක ක්ලෝස් කරලා දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේක හදන්නම ගිහිපු කෝඩ් ගොඩ මේක තියෙන මේ විදිහට. ඊට පස්සේ මම මෙතනින් ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් අරගන්නවා. මම ඔයගොල්ලන් මේක පැහැදිලිව කියලා දෙනවා. දැන් ඔයගොල්ලන් මම නිකම් මේ පෙන්නන්න හදන්නේ මේක කොච්චර කෝඩ් ගානක් භාවිතා කරලාද මේක හදලා තියෙන්නේ කියලා. ඉතින් මම මේ දැන් notepad ෆයිල් එකක් ඕපන් කරලා මේක මෙතෙන්ට කොපි කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අර ලස්සනට අර ටික හදන්න මෙන්න මේ වගේ එන කෝඩ් ගොඩක් ටයිප් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ කෝඩ් ටික තමයි HTML වලින් තමයි මේව හදලා තියෙන්නේ. ඔයාලටත් අර වගේ ලස්සන වෙබ්සයිට් එකක් හදන්න පුළුවන්. මගේ මෙන්න මේ එපිසෝඩ් ටික ෆලෝ කරොත් මේ පළවෙනි එපිසෝඩ් එක මම අද අරන් ආවේ. ඉතින් මේ විදියට ඔයගොල්ලන්ටත් පුළුවන් ලස්සන වෙබ්සයිට් එකක් හදාගන්න. ඉතින් මම මේ දෙක දැන් ඩිලීට් කරලා දානවා. ඉතින් දැන් අපි යමු වැඩේට. ඉතින් ඒකට යන්න කලින් කියන්න ඕන තාමත් සහස් තත්මිර එහෙම නැත්නම් මගේ ඇකඩමික් channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා channel එකට subscribe කරන්න. ඉතින් බලමු දැන් අපි කොහොමද මේ විදියට වෙබ්සයිට් එකක් create කරන්න කියලා. ඉතින් පළවෙනියටම කරන්න ඕන දේ තමයි ඔයාලගේ mouse එකේ desktop එකේ right click press කරන්න ඕන. සමහරවිට ඔයාලට මේ විදිහේ interface එකකට එන එකක් නැහැ. මොකද මගේ දැන් ක්‍රියාත්මක වෙන්නේ Windows 11 මෙහෙයුම් පද්ධතිය. ඕගොල්ලන්ගේ මෙන්න මේ වගේ interface එකක් එන්න පුළුවන් right click press කරාට පස්සේ මෙතනින් new කියන option එකට ගිහිල්ලා text document කියන එකට යන්න. එහෙම නැත්නම් ඔයාලට notepad කියලා පෙන්නයි. මේ text document කිව්වත් notepad කිව්වත් දෙකම එකයි. අන්න ඒකට ඔයාලා යන්න. ඊට පස්සේ ඔයාලා කැමති නමක් මෙතෙන්ට දෙන්න. මම මගේ නම දෙනවා මෙතෙන්ට. ඉතින් මේ විදිහට මම මගේ නම දීලා මේ notepad file එක එහෙම නැත්නම් මේ text document file එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා දෙක කරන්න ඕන දේ තමයි මෙන්න මෙතන file කියන option එකට press කරලා මෙන්න මේ save as කියන option එකට press කරන්න. ඊට පස්සේ ඔයාලට මේක save කරන්න එන. ඉතින් ඔයාලා මේක save කරන්න ඕන තැන select කරගෙන ඊට පස්සේ මෙතන ඔයාගේ නම දීලා තියෙන තැනටම .html එහෙම නැත්නම් html හරි htm හරි ටයිප් කරලා මේක සේව් කරගන්න. ඉතින් මම ඩෙස්ක්ටොප් එකට සේව් කරපින්ද මට මෙන්න මේක වෙබ් බ්‍රවුසර් එක මගේ කම්පියුටර් එකේ රන් වෙන වෙබ් බ්‍රවුසර් එක රූපයක් එක්ක මට මෙන්න මේ විදිහට මම මේ සේව් කරපු ෆයිල් එක ආවා. ඉතින් ඊළඟට ඔයාලා මේකත් මෙහෙම පොඩ්ඩක් තියාගෙන මෙන්න මේකත් ඕපන් කරගන්න. මේක මම Google Chrome හරහා ඕපන් කරනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆයිල් එකට right click press කරලා ඊට පස්සේ ඔයාලට එන්නේ මේ වගේ option එකක්. මෙතනින් open with කියන එකට ගිහිල්ලා ඔයාලා කැමති web browser එක හරහා මේක ඕපන් කරගන්න. මම මේක Google Chrome හරහා ඕපන් කරගන්නවා. ඉතින් මට මේ විදිහට මේක Google Chrome හරහා ඕපන් වෙනවා.
ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මේක තනිකරම හිස් පිටුවක්. මෙන්න මේ හිස් පිටුව තමයි අපි දැන් ස්ටෙප් බයි ස්ටෙප් සම්පූර්ණ කරන්න යන්නේ. අද මම මේ වීඩියෝ එකේ ඔක්කොම දේවල් කියන්නේ නැහැ. මොකද මේ වීඩියෝ ගොඩක් දික් වෙනවා. මේ ඔක්කොම දේවල් කියන්නේ ගියොත් මම මේක කිහිපයක් අද කතා කරනවා. මම මේකට ගොඩක් ඉක්මනට මේකේ වීඩියෝ සීරීස් එක ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද පළවෙනි එපිසෝඩ් එක අපි බලමු කොහොමද මුලින්ම පටන් ගන්න කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔයාලගේ නෝට්පෑඩ් එකේ මම නැත්නම් ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකේ ඔයාලා HTML ෆයිල් එකක් නේ ආරම්භ කරන්න. ඒක නිසා මෙන්න මේ විදිහට ටයිප් කරන්න ඕන. HTML මේ ලකුණත් එක්ක මම ටයිප් කරන විදිහටම ටයිප් කරලා ඊට පස්සේ ඔයාලා මේක පොඩ්ඩක් එන්ටර් ඔබලා ටිකක් පහළ යට ගන්න. ඊට පස්සේ ආපහු අර ලකුණත් එක්ක ස්ලෑෂ් එකක් එක්ක HTML ටයිප් කරලා ආපහු අර ලකුණ ටයිප් කරන්න. ඉතින් HTML වල සාමාන්‍යයෙන් ආරම්භ කරන ටැග් එක තමයි මෙන්න මේ කොහොමත් HTML ගොඩක් ටැග්ස් ආරම්භ කරන්නේ මෙන්න මේකත් එක්ක. ඒ කියන්නේ HTML ටැග්ස් ආරම්භ කරන්නේ මෙන්න මේ ලකුණු දෙකත් එක්ක, මේ වරහන් දෙක වගේ දෙකත් එක්ක තමයි ආරම්භ කරන්නේ. ගොඩක් ටැග්ස් ක්ලෝස් කරන්නේ මේ වරහන් දෙකත් එක්ක, මෙන්න මේ ස්ලෑෂ් එකත් එක්ක තමයි ගොඩක් ටැග්ස් ක්ලෝස් කරන්නේ. ඒත් මේ හැම එකක්ම මේ විදිහට ක්ලෝස් කරන්නේ නැහැ. ඉතින් ඒක අපි ඉස්සරහට කතා කරමු. ඉතින් HTML ආරම්භ කරනකොට ඔයාලා මුලින්ම මේ දෙක ටයිප් කරලා මෙතනින් සේව් කරගන්න ඕන. මේ දෙක ටයිප් කරලා දැන් අපි මේක රීලෝඩ් කරලා බැලුවට අපිට මුකුත් කිසිම වෙනසක් පේන්නේ නැහැ. මෙන්න මේ දෙක අතර මෙන්න මේ ඉඩ කොටස තමයි අපි මේ වෙබ්සයිට් එක සම්පූර්ණ කරන්නේ. මෙන්න මේ වෙබ්සයිට් එක සම්පූර්ණ කරන්නේ මෙන්න මේ ඉඩ කොටස ටයිප් කරලා. මේක අපිට ඕන තරම් පල්ලෙහාට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා ටයිප් කරගන්න ඕන අපෙත් සාමාන්‍යයෙන් දැන් හිතලා බලන්න අපේ ශරීරය ගත්තොත් උඩම තියෙන්නේ ඔළුව. ඊට පස්සේ බොඩි ශරීරය. අන්න ඒ විදිහට තමයි මේකෙත් වෙන්නේ. ඒකින්ද උඩම හෙඩ් එක. ඉතින් අපි HEAD හෙඩ් කියලා ටයිප් කරලා ඊට පස්සේ ආපහු මේක මේ පල්ලෙහාට ගිහිල්ලා ආපහු ටයිටල් කියලා ටයිප් කරන්න ඕන. ඉතින් ටයිටල් කියලා ටයිප් කරලා අපි ටයිටල් එකක් දෙන්න ඕන. ටයිටල් එකක් කියලා කියන්නේ දැන් මම අර SLT එකේ වෙබ්සයිට් එකට ගියොත් ඔයගලන්ට පේන්නේ මම පැහැදිලි කරන්න මේකට යන්න. ඔයගලන්ට පේනවා ඉතින් මෙන්න මෙතන යන්නේ SLT Mobitel කියලා මේ විදිහේ වචනයක්. ඉතින් අපි වැටෙන්නේ sahasthathmira.html කියලා අර අතෙන්ට දීපු නමමයි. ඉතින් මේ නම වෙනස් කරලා අපිට කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ නම තමයි දැන් දෙන්න යන්නේ ටයිටල් එක විදිහට. ඉතින් මම මේ විදිහට දෙනවා මගේ නම Sahas Thathmira කියලා. ඊට පස්සේ ආපහු මේක අපි ආරම්භ කරානේ. මේ හෙඩ් එකත් අපි තාම ආරම්භ කරලා විතරයි තියෙන්නේ. මේක ක්ලෝස් කරලා නැහැ. හැම HTML ටැග් එකක්ම ආරම්භ කරොත් අනිවාර්යයෙන් ක්ලෝස් කරන්න ඕන. ඉතින් මම මේ හෙඩ් එක තාම ක්ලෝස් කරලා නැහැ. හෙඩ් එක ක්ලෝස් කරන්නේ ටයිටල් එකෙන් පස්සේ. කියන්නේ ටයිටල් එක ටයිප් කරලා තමයි අපි මෙන්න මේ හෙඩ් එක ක්ලෝස් කරන්නේ. ඊට පස්සේ මම දැන් මේ ටයිටල් එක ක්ලෝස් කරනවා. මම ටයිටල් එක ගහලා ටයිප් කරලා ඉවර නිසා ඉතින් මම ස්ලෑෂ් ටැග් එකත් එක්ක ආපහු ටයිටල් කියලා ටයිප් කරනවා. දැන් මම මේක සේව් කරලා මෙතන අරක රීලෝඩ් කරලා ඔයගලන්ට පෙන්නන්නම්. ඔයගලන්ට පේන ඉතින් මෙතන sahasthathmira.html කියලා තිබ්බ කීවර්ඩ් එක වෙනස් වෙලා Sahas Thathmira විතරක් ඇවිල්ලා. ඕනනම් දැන් මම ඔයාලට තව එකක් පෙන්නන්නම්. මේකේ මේ Sahas Thathmirama කියලා ඉස්සෙල්ලත් තිබ්බනේ. ඒක නිසා ඔයගලන්ට හිතෙන්න පුළුවන් මේ තිබ්බ නමම කියලා. ඉතින් මම මෙතන නම වෙනස් කරලා පෙන්නන්නම්. අපි දාමු YouTube කියලා. ඉතින් දැන් මම මේක මෙතනින් සේව් කරලා මේ පැත්තේ රීලෝඩ් ඔයගොල්ලෝ හොඳට බලාගෙන මෙතන තියෙන Sahas Thathmira කියලා මම මේක රීලෝඩ් කරනවා. දැන් ඔයාලට පේනවා ඉතින් මෙතන නම වෙනස් වෙලා YouTube කියලා ඇවිල්ලා. ඉතින් අපි මෙතෙන්ට දෙන නම තමයි මෙන්න මේ විදිහට ටයිටල් එක විදිහට මේ වෙබ්සයිට් එකේ වැටෙන්නේ. ඉතින් මම ආපහු මෙතෙන්ට Sahas Thathmira කියන එකම දෙනවා. ඊට පස්සේ අපි දැන් මේක ක්ලෝස් කරලා දැන් අපි මේ හෙඩ් එකත් ක්ලෝස් කරන්න ඕන. හෙඩ් එක අපි ආරම්භ කරා. ආරම්භ කරන්න අනිවාර්යෙන් HTML ටැග් එකක් ඒක අනිවාර්යෙන් ක්ලෝස් කරන්න ඕන. ඉතින් මම ස්ලෑෂ් එකත් එක්ක head කියලා ටයිප් කරලා ආපහු මේ ලකුණ ටයිප් කරනවා. ඊට පස්සේ අපි අද දවසේ කතා කරන අන්තිම ටැග් එක. ඉතින් මම මේක ටැග් එක අන්තිම ටැග් එක කියන්නේ මේ ගොඩක් කතා කරොත් වෙලා යන නිසා තමයි අද මම පොඩ මේ එපිසෝඩ් වලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද දවසේ කතා කරන අන්තිම ටැග් එක තමයි බොඩි ටැග් එක. ඉතින් බොඩි එක කියන්නේ
අපෙත් උනත් හෙඩ් එකෙන් පස්සේ බොඩි එක තියෙන්නේ. ඉතින් අන් දැන් මේ විදිහට බොඩි කියලා ටයිප් කරගන්නවා. පස්සේ අපව මේ ලකුණු ටයිප් කරන. ඉතින් මම මේ විදිහට බොඩි ටැග් එක අවසන් කරනවා. මේ ලකුණ දාලා ස්ලෑෂ් එකත් එක්ක බොඩි කියලා ටයිප් කරලා මේ ලකුණ දානවා. ඉතින් අපි දැන් මෙතනින් එහාට කරන මෙන්න මේ වෙබ්සයිට් එක පුරවන්න. මේ වෙබ්සයිට් එක අපිට දැන් පුරවන්න ඕනේ. දැන් අපි ගත්තොත් මේ SLT Mobitel වගේ වෙබ්සයිට් එකක මේ විදිහට හදලා තියෙන ලස්සනට මේක පුරවලනේ මේ කොටස පුරවල තියෙනවා පෝඩ් ගණනාවක් දසදහස් ගණනක් ටයිප් කරලා. ඉතින් මේ විදිහට අපිටත් වෙබ්සයිට් එක පුරවන වැඩේ තියෙන්නේ මෙන්න මේ බොඩි කියන ටැග් දෙක අතරතුර. මේ බොඩි කියන ටැග් එක අතරේ තමයි අපිට මේ ඔක්කොම කරන වෙනස්කම් කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් මම දැන් මෙතන මේක සේව් කරගන්නවා. ඉතින් අපිට මෙතනදී රීලෝඩ් කරාම අපවර සහස් තත්මිර කියන එක විතරයි වෙනස් වෙලා තියෙන්නේ. කිසිම වෙනසක් බලා ගන්න වෙන්නේ නැහැ. මේ බොඩි කියන එක තුල ටයිප් කරන ඒවා තුලේ ගොඩක් වෙනස්කම් සිද්ධ වෙනවා. ඉතින් අපි ඊළඟ එපිසෝඩ් එකේ මේ බොඩි කියන එක තුල ටයිප් කරන දේවල් වගේම තවත් කෝඩ් කිහිපයක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක තවත් දිග්ගැස්සෙන්න ඕනේ නැති නිසා මම මෙතනින් වීඩියෝ එක නවත්තනවා. මේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. ඇකඩමික් channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේක share කරලා ගොඩක් දෙනාට මේක දැනගන්න මේ වීඩියෝ එක share කරන්න කියලාත් ඉල්ලනවා. මේ වීඩියෝ එක like කරොත් තවත් ගොඩක් දෙනාට මේ වීඩියෝ එක බලන්න පුළුවන් වෙනවා. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. එහෙනම් අපි තවත් අලුත් මේකෙම එපිසෝඩ් එකකින් හම්බ වෙමු.